හායි යාළුවනේ, ඉතින් ඔන්න ඔසන්න ඔයාලා අහලා තිබ්බා ෂැඩෝ බොට් එක කොහොමද දාගන්නේ කියලා. ඉතින් ෂැඩෝ බොට් එක දාගන්න විදිය තමයි ඉතින් මං අද ඔයාලට ගෙනහැල්ලා තියෙන්නේ. ඔයාලට දැනගන්න තියෙන අවශ්‍ය ඔයාලා මුලින්ම ෂැඩෝ බොට් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ෆෝන් එකෙන්. ඊට පස්සේ මචං ඔයාලා ෂැඩෝ බොට් ඇප් එක ඕපන් කරලා මුලින්ම ඉස්සෙල්ලා ඕකේ දෙන්න. ඕපන් කරාට පස්සේ ඕකේ කරන් තැනක් කරන එතනට ගිහිල්ලා උඩ මචං ටික් එකක් තියෙනවා රතු පාටින්. ඒ ටික් එක දාලා මචං ඕකේ තියලා ඇලව් කියන එක ඔබන්න. ඊට පස්සේ මචං ඔයාලා ඒ ටික් එක ඔන් කරගෙන එහෙම ගේම් එකට යන්න. හරි මචං, ඉතින් ඔයාලා ගේම් එක ඕපන් කරගෙන ඉතින් ඔයාලට කරන්න තියෙන මචං මම මේ පෙන්නන කෝඩ් වගයක් දානවා මං ඩිස්ප්ලේ එකේ. ඔයාලට තියෙන්නේ කෝඩ් ටික ෆ්‍රෙන්ඩ්ස්ලාත් එක්ක මැසේජ් කරන අර ගෲප් එකක් හදාගෙන අපි යාළුවොත් එක්ක මැසේජ් කරන තැනට ගිහිල්ලා මම මේ දාන කෝඩ් ටික ගහන්න විතරයි. ඉතින් ඔයාලා ඒ විදිහටම ගහන්න. එතකොට ඔයාලට ඉමෝට් ටිකයි නිව් ලුක් ඇනිමේෂන් ටිකයි කිට් ටිකයි හම්බ වෙනවා. ඉතින් මං කෝඩ් ටික උඩ වීඩියෝ එකේ ඩිස්ප්ලේ එකේ දානවා. ඔයාලා try කරලා බලන්න, අනිවාර්යෙන් මේක හරියනවා.